සියලු දෙනාට සුබ දවසක්. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Windows operating system එකේ තියෙන අපිට එදිනදා ජීවිතයේදී වැදගත් වෙන shortcut keys කිහිපයක් ගැන. හරි. අපි මුලින්ම copy paste කියන shortcut key එක ඉගෙන ගමු. දැන් ඔයාලා සාමාන්‍යයෙන් copy කරන්නේ මේ විදිහට folder එකක් උඩ හෝ file එකක් උඩ right click කරලා එතනදී එන මෙන්න මේ copy කියන command එක පාවිච්චි කරලා තවත් ෆෝල්ඩර් එකකට එහෙම නැත්නම් ඔයාලගේ වෙනත් ලොකේෂන් එකකට පෙන් එකකට එහෙම නැත්නම් හાર્ඩ් ඩිස්ක් එකකට වගේ දෙයකට කොපි කරගන්නවා paste කියන command එක use කරලා ඊළඟට. දැන් මම ඒකත් පොඩ්ඩක් සරලව පෙන්නන්නම්. මම මෙහෙම ෆෝල්ඩර් එකක් හදනවා. මේකට මම මෙන්න මේ project එක මම දැන් කොපි කරන්න යන්නේ මේ විදිහට මේක open කරගෙන මේක උඩ right click කරලා copy අරගෙන මෙතනින් මම මේක paste කරනවා. මේ එක ක්‍රමයක් තමයි අපි copy කරන. හැබැයි මේ shortcut keys වලින් නෙවෙයි අපි normal විදිහට මේ Windows operating system එකේ තියෙන command use කරලා තමයි අපි copy කරේ. right මම දැන් ඔයාලට කියලා දෙන්නේ shortcut keys වලින් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. මේකට හරියම සරල දෙයක් කරන්න තියෙන්නේ. මුලින්ම මේ අදාළ file එක හෝ folder එක, ඒ කියන්නේ ඔයා copy කරන්න බලාපොරොත්තු වෙන file එක හරි folder එක හරි උඩ මේ විදිහට මුලින්ම click එකක් දාගන්න. ඊළඟට ඔයාගේ keyboard එකේ තියෙනවා control කියලා button එකක්. ඒක වම් පැත්තේ සහ දකුණු පැත්තේ දෙපැත්තෙම තියෙනවා. වම් අතට සහ දකුණු අතට පහසු වෙන්න. මේක වම් පැත්තෙන් කරනවා නම් වඩාත් හොඳයි. වම් පැත්තේ ඔයාලට පේනවා CTRL, ඒකේ තේරුම control. CTRL බටන් එක press කරගෙන ඉන්න ගමන් C බටන් එක press කරන්න. එතකොට ඒකේ අදහස තමයි clipboard එකට මේක copy වුණා කියන එක. හැබැයි ඕගොල්ලන්ට පේන්නේ නැහැ මේක copy වෙනවා කියලා. ඊළඟට කරන්න තියෙන්නේ copy වෙන්න ඕන ස්ථානයට ගිහිල්ලා ඒක ඇතුලේ මුලින්ම ක්ලික් එකක් දාන්න. ක්ලික් එකක් දාලා control එක ඔබාගෙන ඉන්න ගමන් V අකුර press කරන්න. එතකොට මෙන්න මේ විදිහට ෆයිල් එකක් copy වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. right ඊළඟට අපි බලමු cut paste. එහෙම නැත්නම් ෆයිල් එකක් move කරන්නේ කොහොමද කියලා. අපි ෆයිල් එකක් හෝ folder එකක් move කරනවා කියන එකේ අදහස තමයි මේ තියෙන location එකෙන් මේ ෆයිල් එක හරි folder එක හරි ඉවත් කරලා වෙන location එකකට දාන එක. මේකට අපිට cut paste කියලාත් කියන්න පුළුවන්. ඉතින් මේ වැඩේ අපි සාමාන්‍යයෙන් මම මුලින්ම මේක අයින් කරගන්නම් මෙතන තියෙන එක. අපි සාමාන්‍යයෙන් මේ වැඩේ කරන්නේ right click කරලා cut ගිහින් මෙතෙන්ට ඇවිල්ලා paste කරනවා. හැබැයි ඒක ඔයගොල්ලන්ට නිතර කරන්න අමාරුයි. ඒ නිසා ඒකට shortcut key එකක් ඉගෙන ගන්න එක වඩා හොඳයි. මෙන්න මේ විදිහට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේක උඩ මෙහෙම click එකක් දානවා. ඔයාලගේ කලින් විදිහටම CTRL බොත්තම තද කරගෙන ඉන්න ගමන් X බටන් එක press කරන්න. එතකොට මෙන්න මේ විදිහට මේ ෆයිල් එක හරි folder එක හරි නිකන් අඳුරු පැහැගැන්විලා වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට මේක අරන් යන්න ඕන තැනට paste කරන්න ඕන තැනට ගිහින් කලින් විදිහටම control button එක ඔබාගෙන ඉන්න ගමන් ඒක අතාරින්නේ නැතිව V අකුර press කරන්න. එතකොට මේක ඔයාලට පුළුවන් move කරගන්න. එහෙම නැත්නම් අපි එකට කියනවා cut paste කරගන්න පුළුවන්. right ඊළඟ shortcut key එක තමයි undo කරන එක. දැන් ඔයාලට පේනවා මම මෙතෙන්ට දැන් මේක move කරලා තියෙන්නේ. දැන් මේ වෙනකොට මෙතනින් ඒක අයින් වෙලා තියෙන්නේ. දැන් මම control එක ඔබාගෙන Z එකේ බුවොත් ආයෙත් ඒ ෆයිල් එක තිබිච්ච තැනටම යනවා. ඒකේ meaning එක තමයි undo. දැන් මම ආපහු control එක ඔබාගෙන Y අකුර press කරොත් Z නෙමෙයි Y අකුර. එතකොට ආයෙත් මොකද වෙන්නේ? මේක අර තිබිච්ච විදිහටම move වෙච්ච තැනට එනවා. ඒකේ meaning එක තමයි redo කියන එක. හරි. ඒ දෙකත් ඔන්න දැන් අපි ඉගෙන ගත්තා. දැන් අපි ඊළඟට බලමු folder එකක් කොහොමද හදන්නේ shortcut keys පාවිච්චි කරලා. ඒකට කරන්න තියෙන්නේ control button එක press කරගෙන ඉන්න ගමන් අතාරින්නේ නැතුව shift එක ඔබා ගන්න. ඊට පස්සේ n button එක press කරද්දි මෙන්න මේ විදිහට Windows operating system එකේ ඔයාලට folder එකක් create කරගන්න පුළුවන්. මම මේ විදිහට නමක් දුන්නා. දැන් ඔයාලට ඕන නම් මේක rename කරගන්නත් පුළුවන්. ඔයා ලැප් එකක් use කරනවා නම් ඔයාට සිද්ධ වෙනවා function key එකක් තියෙනවා ලැප් එකේ. function key එක ඔබාගෙන ඉන්න ගමන් F2 එබුවොත් ඔයාට පුළුවන් මෙන්න මේ තියෙන නම ෆයිල් එකේ නම එහෙම නැත්නම් folder එකේ නම rename කරගන්න. මම මෙතන file folder කියලා කියන්නේ ওই දෙකටම මේක අදාළ නිසා මේ අවස්ථාවේ මම මේක කරන්නේ folder එකක් ඇතුළට පේනවා ඇති. මේ වගේ එකක් මෙන්න මේ වගේ දේවල් අපිට පුළුවන් file කියලා හඳුන්වන්න. දැන් මෙතන දැන් අපිට නමක් type කරන්න පුළුවන්. දීලා enter button එක press කරන්න පුළුවන්. ඔයාලා සාමාන්‍ය කම්පියුටර් එකක්, ඒ කියන්නේ desktop කම්පියුටර් එකක් use කරනවා නම් ඔයාලට නිකම්ම F2 එක ඔබන්න විතරයි තියෙන්නේ. එතකොට rename option එකට යන්න පුළුවන්. හරි අපි ඊළඟට බලමු ඕගොල්ලෝ කර ඉන්න වැඩක් save කරන්නේ කොහොමද කියලා.
ඉතාමත් කෙටියෙන්. ඉතින් ඒ වැඩේට ඔයාලට කරන්න පුළුවන් මම මෙතනදී නෝට්පෑඩ් එක ගන්නම් ලේසි වෙන්න. නෝට්පෑඩ් එක අරගෙන දැන් ඔයාලා මොකක් හරි ටයිප් කරනවා නම් මේක සේව් කරන්න පුළුවන් පහසුවෙන්ම control එක ඔබාගෙන S එක ඔබද්දි. හැබැයි පළවෙනි අවස්ථාවේ අපි මේක සේව් කරනකොට අපිට එන්නේ save as එක. මේක ඩෙස්ක්ටොප් එකට අපි සේව් කරලා බලමු. මම මේක සේව් කරනවා myfile.txt කියලා. දැන් ඔයාලට පේන්නේ නැති ෆයිල් එක මට මෙතනින් ආවා. දැන් දෙවෙනි පාර මම මොකක් හරි වැඩක් කරලා control එකයි S එකයි එබුවොත් මේක save වෙනවා. save as වෙන්නේ නැහැ. මේක තවත් ෆයිල් එකක් විදිහට ඔයාලට save කරගන්න ඕන නම් control එක ඔබාගෙන shift එක ඔබලා S එක ඔබන්න. එතකොට ආයෙත් save as method එක එනවා. එතකොට ආයෙ save as එක එනවා. එතකොට ඔයාලට පුළුවන් තවත් නමකින් මේක save කරන්න වෙනත් ෆයිල් එකක් විදිහට. මේ විදිහට ඔයාලට පුළුවන් වෙනත් ෆයිල් එකක් විදිහට ඕක save කරන්න shortcut keys පාවිච්චි කරලා. හරි ඊළඟ shortcut key එක අපි වැඩ කර ඉන්න window එකක් අපි නතර කරන්නේ කොහොමද? අපි close කරන්නේ කොහොමද? මම මේක මුලින් close කරගන්නම්. එකත් යවනවා. අපි වැඩ කර ඉන්න දෙයක් ඉතාමත් ඉක්මනින් කොහොමද අපි close කරගන්නේ? දැන් මම මේ window internet download manager කියන එක අරගත්තා. මේක ඔයාලට close කරන්න පුළුවන් alt button එක ඔබාගෙන ඉන්න ගමන් F4 එක press කරොත් මේ අදාළ window එක close කරන්න පුළුවන්. ඊළඟට අපි කලින් වැඩ කර හිටපු app අතර මාරු වෙන්නේ කොහොමද? දැන් මම මේ තව application එකක් open කරනවා මෙතනින්. මම ඒක minimize කරනවා. මම ගන්නවා internet download manager එකත්. ඒකත් මම minimize කරනවා. දැන් alt එක ඔබාගෙන ඉන්න ගමන් tab button එක press කරොත් අපි කලින් හිටපු app අතර හෝ මාරු වෙන්න පුළුවන්. මේක ඉතාමත් වටිනා shortcut key එකක්. දැන් ඔයාට ඕන නම් FL Studio එකට මාරු වෙන්න මෙහෙම tab එක ඔබන ගමන් alt button එක ඔබාගෙන ඉන්න ඕනේ. alt button එක ඔබාගෙන tab එක ඔබන ගමන් ඔයාට පුළුවන් මේ අතර මාරු වෙන්න. හරි. ඊළඟ shortcut key එක තමයි desktop එක අපි hide කරන්නේ කොහොමද? desktop එකේ තියෙන දේවල් එකපාරට දැන් ඔයා මෙහෙම softwares ටිකක් මෙහෙම open කරගෙන ඉන්නවා නම් ඔයා game එකක් එහෙම ගහනවා නම් ටක් ගාලා desktop එක විතරක් පේන්න ගන්නේ Windows button එක ඔබාගෙන ඉන්න ගමන් ඔයාට පුළුවන් D button එක press කරන්න. Windows button එක ඔබාගෙන ඉන්න ගමන් D button එක press කරොත් මෙහෙම desktop එක full හිස් කරගන්න පුළුවන්. ආයෙත් Windows button එක ඔබාගෙන D එබුවොත් කලින් තිබිච්ච විදිහටම ඔයා වැඩ කර හිටපු applications ටික ගන්න පුළුවන්. ඊළඟ shortcut key එක අපි කොහොමද file explorer එක ඉක්මනටම අරගන්නේ? දැන් සාමාන්‍යයෙන් file explorer ගන්න ඕන නම් අපි මෙන්න මෙතෙන්ට ගිහලා click කරන්න ඕනේ. ඉතින් ඔක හැම වෙලේම කරන්නේ නැතුව අපිට පුළුවන් Windows key එක ඔබාගෙන ඉන්න ගමන් ඔයාලට පුළුවන් E අකුර press කරන්න. එතකොට මේ විදිහට file explorer එක ඔයාලට හම්බ වෙනවා. ඊළඟට ඔයාගේ ලැප් එක එහෙම නැත්නම් ඔයා කම්පියුටර් එක වැඩ කර ඉන්න ගමන් ඔයා කොහේ පොඩි බ්‍රේක් එකක් ගන්නවා නම් ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක ලොක් කරන්න. මේ වැඩේ කරන්න පුළුවන් Windows button එක press කරගෙන ඉන්න ගමන් L button එක press කරොත්. ඊළඟ shortcut key එක settings open කරන විදිය. Windows button එක ඔබාගෙන I අකුර press කරොත් මෙන්න මේ විදිහට ඔයාලගේ setting window එක open කරගන්න පුළුවන් Windows operating system එකේ. ඊළඟ shortcut key එක තමයි task manager එක open කරන විදිය. task manager එක පහසුවෙන්ම open කරගන්න පුළුවන් control එක ඔබාගෙන ඉන්න ගමන් shift එක ඔබලා escape button එක press කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාට task manager එක එනවා බලා ගන්න පුළුවන්. Windows operating system එකෙත් emoji තියෙන keyboard එකක් තියෙනවා. ඉතින් මේ emoji keyboard එක ලබා ගන්න ඔයාට පුළුවන් Windows button එක ඔබාගෙන ඉන්න ගමන් නැවතීමේ තිත එහෙම නැත්නම් full stop mark එක press කරන්න. එතකොට මෙන්න මේ විදිහට emoji keyboard එකක් බලා ගන්න පුළුවන්. මේක මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන එකක් කියලා. shortcut key එක වෙන්නේ Windows button එක ඔබාගෙන ඉන්න ගමන් full stop sign එක. ඒ sign එක හොයාගන්න පුළුවන් ඔයාට question mark එක තියෙනවා. question mark එකට වම් පැත්තේ තියෙන බටන් එක. ඊළඟට වටිනම දේවල් දෙකක් තමයි මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ. කොහොමද ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්නේ shortcut keys පාවිච්චි කරලා. Windows button එක ඔබාගෙන print screen කියලා බටන් එකක් තියෙනවා. ඒක press කරොත් එහෙම සම්පූර්ණ screen එකේ screenshot එකක් ඔයාලට ලබා ගන්න පුළුවන් Windows operating system එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට. ඊළඟට
Windows බටන් එක ඔබාගෙන ඉන්න ගමන් shift එක ඔබලා S එකේ බුවොත් මෙන්න මේ විදියට ඔයාලට ඕන තැනක් සිලෙක්ට් කරලා එතන ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න පුළුවන්. දැන් මට මෙන්න මේ ප්‍රදේශය ඕන නම් මෙහෙම සිලෙක්ට් කරාම ස්ක්‍රීන්ෂොට් එකක් ක්ලිප්බෝඩ් එකට කොපි වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක පේන්ට් එකට හරි වර්ඩ් එකට හරි කොහෙට හරි ගිහිල්ලා පේස්ට් කරගන්න. ඊළඟට මේ ස්ක්‍රීන්ෂොට් එක ඕන WhatsApp එකට ගිහිල්ලා පේස්ට් කරන්නත් පුළුවන්. ඒ විදිහට ස්ක්‍රීන්ෂොට් එක ෂෙයා කරන්න පුළුවන්. එහෙම නැත්නම් සේව් කරගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් කතා කරේ Windows operating system එකේ තියෙන වැදගත් වෙන shortcut keys කිහිපයක් ගැන. ඔයාලා දන්න තවත් shortcut keys තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකේ part 2 එකකුත් අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.